अरे हम सुबह संध्या प्रार्थना कर रहा हम कैमरा हम ऑन करेगा ना अभी दौसे पाठ में टलाइस थे मो इतने पाठ में पढ़ाने का काले इन हम सुपुरुष पारी दे कैमरा टिका ऑन करेगा ना अभी पाठ में पढ़ांगा राइट अरे हम मन कर मम्मी मन करना कम बला गिने पाड पटंग करना भी हम मन करना को दामने ने काटे ऑन कर एक मिनट इकंटे ऑन कर गाना कैमरा टिक ऑन कर गाना अभी पटांग का मुंह दे मसिंदु क्या ना कारण टिक ना क्या ना एक कारण टिक का माँ वाला तो यहाँ पर तक मैं विवाह के लिए प्रार्थना करें इक्वेंट कैमरा टिक ऑन कर गाना ऑन कर गाना ऑन कर गाना पाड़ पटांग का इक्वेंट ऑन कर गाना කාටරි කැමරා ඔන් කරන්න අපහසු තමයි තියෙනවා මට මැසේජ් එකක් දාන්න. කාට හැමෝ කැමරා ඔන් කරගන්න අපි එහෙම නැතුව මේක කරගෙන යන්න බැරි නිසා.
මොකද මේ කට්ටිය කැමරා ඔන් කරන්නේ නැත්තේ? මනෝෂයට කියනවා අහරන්ටක නෑ කියලා. අනේ මේ හැමදාම ඉතින් මේක කිය කියා ඉන්න බෑ. ඉතින් ඔයාලට මොකක් කර කිව්වම ඒ කිව්ව දේ ඒ විදියට ක්‍රියාත්මක වෙන්න ඕන සහ ඒකට අනුගත වෙන්න ඕන. එහෙම නැත්තම් වැඩක් කරගෙන යන්න බෑනේ නේද? අනිවාර්යෙන් හැමෝම කැමරා ඔන් කරගන්න. ඔක ඉතින් නැවත නැවත කියන්න දෙයක් නෑනේ. සරල සිද්ධියක් නේ ඉතාලම. ඒක ඔබේ සහ අපේ ඉතාලම පන්තිය සාර්ථක කරගන්න කරන වැඩක්. ඒ නිසා අනිවාර්යෙන් ඒ වැඩේ කරන්න. ඒක කරා කියලා නැහින් කියලා කියන්නේ නෑ. සහ ඒකට අනුගත නොවෙනවා කියලා කියන්නේ කිසියම් ආකාරයක අකීකරු බවක්. ඒ නිසා ඕනෑම එකක ඕනෑම ආයතනයක ඕනෑම ස්ථානයක අපි විධිමත් ක්‍රමවේදයක් පාවිච්චි කරනවා නම් අපි ඒකට අනුගත වෙන්නේ. මේ ඔයගොල්ලෝ දෙමව්පියෝ කිසියම් මුදලක් මේකට ආයෝජනය කරලා මේ ඔයාලම මේකට යොමු කරන්නේ. ඒක ඇතුලේ මේ විශේෂ කරුණු විතරක් ඉගෙන ගන්න නෙවෙයි. කිසියම් දෙයක් කොහොමද නිවැරදිව කරන්නේ, කොහොමද කිසියම් දෙයක නිරත වෙන්නේ, ඒ කාරණාත් හරියට නිවැරදිව යම් කිසි දෙයකට අනුගතව වැඩ කරන්න ඉගෙන ගන්න එක තමයි අධ්‍යාපනය කියලා කියන්නේ. එහෙම නැතුව මේ පොතපතේ දැනුම විතරක් ගන්න එක නෙවෙයි. හරිද? එතකොට පස් දෙනෙකුට විතර ලයිට් ප්‍රශ්න තියෙනවා, අනිත් අයට එහෙම ප්‍රශ්න නැහැ. සහ හැමෝම කැමරා ඔන් කරන්ද? හැමදාම කැමරා ඔන් කරන්න කියලා මුලින් කියන්න තියන්න ඕනේ නැහැ. කාවින්ද්‍ය සහ රෙනුක පස්බිඳු කියන අය කියනවා කරන්ට් එක නැහැ කියලා. හරි, අනිත් අය මට කිසිවක් කියලාත් නැහැ. සයිකමන්ට් ඔන් කරගන්න කාලය නාස්ති කරන්න නැතුව ඔයාලට අපි පන්තිය පටන් ගන්න. රයිට්, මගේ ලිස්ට් එකේ අන්තිමටම ඉන්නේ කවුද? මනිෂා දැහැමි. මනිෂර මොන හරි ප්‍රශ්නයක් තියෙනවද කැමරා ඔන් කරන්න? එහෙනම් ප්‍රශ්නයක් නැත්නම් ප්‍රශ්න තියෙනවා නම් මට කියන්න. මොන වර රිමූව් කියන ක්ලික් එක අතේ තියාගෙන ඉන්නේ මනීෂා. තාම මට මැසේජ් එකක් දාලත් නැහැ. තෙලිනි තාරුකා, තෙලිනි තෙලිනි මාව ඇහෙනවද? තෙලිනිට පුළුවන් මයික් එක ඔන් කරන්න. තෙලිනි තාරුකා, මැනේජර් සර් ලයිට් නැහැ. මනිෂට ලයිට් නැහැ කියලා කිව්වම මනිෂලා මයික් එක ඔන් කරන්. මනිෂා, මනිෂර මයික් එක කරුවලේ හොයාගන්න බැයිද මනිෂා? තෙලිනි, තෙලිනි තාම මට හරි සර් ඔන් කරන්නම්. රයිට් මනිෂා, කෝ තෙලිනි, තෙලිනි තාරුකා, තෙලිනි තාරුකා ඔන්න රිමූව් කළා. අංජලි, සිග්නල් මදි නිසා වීඩියෝ කෝන් කරන විදියක් නෑ සර්. හරියා, එහෙනම් අද දවසෙත් ඔයාතේ කොල ටිකක් තියාගන්න. අපි පසුගිය සතියේ කරපු පාඩම ඉස්සරහට කන්ටිනියු කරගෙන යනවා. අද මොකද සර් පේන්නේ නැත්තේ වගේ එකක් හිතට දැනෙනවා ඇති.
ඔව් ඉතින් කැමරාව ඔෆ් කරගෙන ඔන්නෝම ක්ලාස් කරනකොට මට දැනෙන්නේ අන්න එහෙම තමයි. එතකොට ඒ සර්ට දැනෙන හැඟීම ඔන්න දැන් ඔයාලටත් දැනෙනවා. තාම කවුරුවත් දැම්මේ නැහැ සර් වීඩියෝ එක ඔන් කරන්න කියලා, තාම කවුරුත් දැම්මේ නැහැ. හරි. රයිට්. ඉතින් කයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි දහයයි. මනෝෂා, මනෝෂා නම් කරන්ට් එකේ ආයෙන්න. හරි. රයිට්. එහෙනම් වැඩේ පටන් ගමු නේ. පසුගිය සතිය අපිට මතකයි, ඔබට මට මතකයි, අපි පටන් ගත්ත සන්ධිපාදම. හරි. දැන් මට හතරහන්දි ගලවන්න කලින් කාගේ හරි අත උස්සලා කියන්න සන්ධි 10 අඩුම ගානේ මේ සතිය වෙනකොට මතකයිද කියලා. කොහොම බලන්න උස්සන්න එක අතක් එහෙම මතකේ තියෙන කට්ටිය. හරි. වෙරි ගුඩ්. මතකයි කිව්වා නම් ඉතින් මම ඔයාව හොයාගෙන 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 වාගේ ගෙදෙට්ට එනවා. ඒ ගෙදෙට්ට ආවට පස්සේ සන්ධි 10 මතක තියා මතකෙන් කියන්න ඕනේ. හරි. ක්ලාස් එක පටන් ගත්තට පස්සේ කැමරාව ඕෆ් කරන්න ඕනි කියලා නිර්ණායකයක් නැහැ. ඒ විදිහටම ඕන් කරලා තියාගන්න. හරි. හරි. මං එනවා. දිනෙත් ගාවට. දිනෙත් මයික් ඔන් කරන්න. දිනෙත් කියමු. పూర్వ సరలోప సంధి, పర సరలోప సంధి, సర సంధి, సర ఆదేశ సంధి, గాత్ర ఆదేశ సంధి, గాత్రాక్షర లోప సంధి, పూర్వ రూప సంధి, పర రూప సంధి, ఆగమ సంధి, ద్విత్వ రూప సంధి. මල්කේ. හරි. මල්කේට ඇහෙනව නේද මාව? ඔව් සර්. මල්කේ කියමු බලන්න. මතකයිද මල්කේට 10? ඔව් සර්. හරි. ඇස් සොල්ලන්න බෑ. ඇහි බබා කැමරාවේ දිහාම බලාගෙන කියන්න ඕනේ. හරිද? හරි. නා කියන්න. පූර්ව සරලෝප සංදි, පර සරලෝප සංදි, සර සංදි, සර ආදේශ සංදි, ගාත්‍ර ආදේශ සංදි, ගාත්‍රා ශරලෝප සංදි, පූර රූප සංදි, පර රූප සංදි, ආගම සංදි, ද්විත්ව රූප සංදි. හරි. මල්කි. මල්කිට අමතරව බිත්ති හේවණල්ලක් තියෙනවා කාගෙද? කවුරුවත් නැද්ද? කවුරුවත් නැද්ද? හරි. මං ඉදින් වෙන කාගෙ හරි හේවණල්ලක් කියලා බැලුවා. මල්කිගේ හේවණල්ල. හරි. මල්කි අපි ළඟ වැඩිපුරම ඉන්නේ කවුද? අපිත් එක්ක වැඩිපුරම ඉන්නේ කවුද? මයික් ඔන් කරන්න. හෙවණැල්ල. හරි. කතාවට කියන්නේ හෙවණැල්ල වගේ මගේ ළඟින් ඉන්න කියලා නේද? ඈ? ඔව් සර්. හරි. ඔය ධම්මපදේ ගාතාවකුත් තියෙනවා. මේ හොඳ වැඩ කරාම ඒ හොඳ වැඩවල විපාකය තමන්ගේ පිටිපස්සේ එන්නේ හෙවණැල්ල වගේ කියලා. අහලා තේනවද? ඔව් සර්. හරි. ඔයා දන්නවද ඔය හෙවණැල්ලත් අපි ගාව ඉන්නේ? අපි ගාව එළිය තියෙනකන් විතරයි කියන්නේ. ඈ? එළිය නැත්තම් ඔය හෙවණැල්ලත් අපිව දාලා යනවා මල්කි. හරි. ඒ නිසා අපි ගාව හෙවණැල්ල වුණත් එන්නේ අපි ගාව ටිකක් හරි බ්‍රයිට්නස් ගතියක් තියෙනවා නම් විතරයි. හරි. ඒ නිසා වටේ අපි ගාව හුඟක් අය ඉන්නේ, අපි ගාව මොනවා හරි තියෙනවා.
මල්කේ හොඳට දැනගන්න ඕනේ තමන්ගේ හැකියාව හදාගෙන ඉස්සරහට තමන්ගාව ගොඩක් දේවල් තියාගත්තොත් තමයි ගොඩක් කට්ටියවත් එක්ක ඉන්නේ. හැබැයි ඉතින් හේවනල්ලත් අපි ගාව එළිය නැත්තම් ඉන්නේ නැහැ. හරි මල්කේ. මල්කේටත් මගෙන් ක්ලප් එකක් අනිත් අයත් ක්ලප් එකක් දෙයි මල්කේට. හොඳයි මේ සතිය වෙනකම් මල්කේ තියාගත්තට. ඔරයිට්. මං ඊළඟට යනවා තව කෙනෙක් තවට බලව පාඩම්ද කියලා. හෑන්ඩ් මාක් එකක් දාන්න හෑන්ඩ්මාක් දාලා තියන්න. එතකොට මට පුළුවන් පාඩම් දෙයක්ද කියලා බලන්න. කවුද මේ? ඒ වගේම ඔයාලට දීලා ඇති රෙජිස්ටර් නම්බර් එකක් හැමෝම මේ රෙජිස්ටර් නම්බර් එකත් ඔයාගේ නේම් එකේ තියාගන්න. එතකොට මම යනවා සහාරා ගාවට. සහාරා මතක නැත්තම් අවංක භාවය ගැන බොහොම ප්‍රශංසනීයයි. මතක නැහැ කියලා අවංකව කිව් එකට ඒකටත් මම ක්ලැප් එකක් දෙනවා. ශහාරා දැන් ශහාරා ගිය සතියේ සර් එක පන්තිය හිටියද? ශහාරා ඔව් සර්. ඇයි එහෙම ඉඳලත් අමතක වුණේ? මන්ද කාරණාව කියන්න පුළුවන්ද? දැන් ඔන්න අනිත් කටේ කියනකොට නැවත මතකය තහවුරු කරගන්න ඕනේ ශහාරා. හරිද? හරි. පූර්වස්වර පරස්වර සර සරාදේශ ගාත්‍රාදේශ ගාත්‍රාක්ෂර ලෝප පූර්ව රූප පර රූප ආගම දිත්ව රූප. මම තව එක්කෙනෙක් ගාවට යන්නම්. මෙතන ඉන්නවා දැහැමින් සෙමින්. දැහැමි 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 මයික් එක ඕන් කරන්න. දැහැමි දැහැමි ඔය මයික් එක වගේ තියෙන එක උඩට නගින්න. එතකොට කොන්නුයි. හරි හරිද? ඔන් වෙන්නේ නැහැ දැහැමිගේ මයික් එක. ඔන්නුන්නේ නැහැ දැහැමි. හරි. පියුමි පියුමි ඉන්නවා. බලමු පියුමිට මතකද කියලා. පියුමි ආසේ යන බලන්න සම්දිදාය. පූර්ව සරලෝප සන්ධි කර සරලෝප සන්ධි සර සන්ධි සර ආදේශ සන්ධි ගාත්‍රා ආදේශ සන්ධි ගාත්‍රා සරලෝප සන්ධි පූර්ව රූප සන්ධි පර රූප සන්ධි ආගම සන්ධි දිත්ත රූප සන්ධි. හරි. පූර්වස්වර පරස්වර සර සර ආදේශ ගාත්‍රා ආදේශ ගාත්‍රාක්ෂර ලෝප පූර්ව රූප පර රූප ආගම දිත්ත රූප කියන විදිහට ලස්සනට කියාගෙන යන්න. මනෝ මනෝ. හරි. මනෝට ඇහෙනවද මනෝ? ඇහෙනවා සර්. මොකද මනෝගේ half? ඉස්සරවම හින්දි ෆිල්ම් එකක් බැලුවා. ඒකේ ෆිල්ම් එක ඉවර වෙනකම්ම නිලියගේ මූණෙන් භාගයයි පෙන්වන්නේ. අන්තිම ෆිල්ම් එක ඉවර වෙනකොට තමයි ඒකට හේතුව පෙන්වන්නේ. එයාගේ එක පැත්තක මූණේ සවුත් වෙලා තියෙන්නේ. එයා අතින් රසායනික ද්‍රව්‍ය මූණට වැටිලා. මනෝෂට එහෙම ප්‍රශ්නයක් නැහැ. මනෝෂා කෙලින්ම NASA ආයතන සැටලයිට් එකක් වගේ දැන් කැමරාව කරකවනවා. මනෝෂා සන්ධි 10 මතකද? ඔය කවුද අම්මද ළඟ ඉන්නේ? ගාන්ඩ් කියන්නේ කෝස් අරගෙන මතක නැත්තම් කොහො? මයික් එක ඔෆ් වුණානේ. ආ ඔන් කරගන්න. මතකද 10? 10ම පාඩම් නැහැ සර්. 10ම පාඩම් නැත්නම් 10ම කියන්න. මතකද කියන්න බලන්න. කොහ අම්මා ළඟ ඉන්නවද ගන්න කියන කෝස්ස? කැලිම කෝස්ස අරගෙන මේකප් එකක් දාන්න කියන කෙඳි තියෙන පැත්තෙන් ගහන්න එපා කියන්න. හරිද? කුස්සිය ඉස්සලා කුස්සිය අතු ගන්න කියන කෝස්සෙන්. පුළුවන් නම් ලිප් එකත් අතු ගන්න කියන්න. අතු ගාලා ඒක අරන් ඇවිල්ලා මේ වෙලාවේ පොඩි මේකප් එකක් දාන්න කියලා මතක හිටියි. හරි. කීයක් මතකද? පහක් මතකයි සර්. කියන්න බලන්න පහ.
අපේ ලොකු දෙයක් පහක් මතක තියාගන්න. පූර්ව සරලෝප සන්ධි ආගම් ආගම් රූප සන්ධි. දැන් ඔන්න අතපය කඩා ගන්න ඔච්චර දුර තියලා පයින්ද ගියාම හරිද? හරි. දැන් ඔන්න බලන්න මේක මං හොඳටම කියන දෙයක් තමයි. අපි වැඩක් කරනකොට අපි ඒ වැඩේට ඉතාම ලෙන්ගතුව ආදරෙන් කරන්න. හරිද? දැන් මේ පන්තියේ ඉන්න හැම ළමයෙක්ටම මං එක හා සමානව ආදරේ ලෙන්ගතුකමින් තමයි මේක උගන්නේ. එතකොට මම ආදරෙන් ලෙන්ගතුකමින් මේ පුළුවන් තරම් කම්මැලි නැති වෙන්න හොඳට පිළිවෙලට විෂය උගන්වනකොට වාටක් තියෙන්න ඕන වගකීමක් මොකද්ද? මම මේක කොහොම හරි ඉගෙන ගන්න ඕනේ කියලා. අපේ මොන දේ කළත් මොනවා කළත් අවසානයේ අපේ තීරණය වෙන්නේ අපි ඉගෙනගත්ත දේවල් වලින් අපි ලබන ප්‍රතිඵලය. ඒ නිසා අපි විහිළු කළත් හරිද hina වුණත් අපි අතර කොයිතරම් ලෙන්ගතුකමක් තිබුණත් අවසානයේ වැදගත්ම සාධකය තමයි මොකද? අපි යමක් ඉගෙනගෙන ඒකෙන් ලබා ගන්න ප්‍රතිඵලය. ඉතින් අපි එහෙම පන්තියක් ඇතුලේ කිසියම් දෙයක් ඉගෙන ගත්තාම අපි ඒ සතිය ඇතුලේදී අනිවාර්යෙන්ම ඒ සතිය අපි කරපු දේ පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරලා ඊළඟ දවසට එනකොට අපි පොඩි සූදානමකින් එන්න ඕන. හරිද? දැන් ඔය සූදානම් ශරීරේ කොයිකටත් හොදයි කියලා කියනවනේ. ඔයාලා දැකලා තියෙනවනේ දර ලොකු බිරිඳින් හදනකොට කැමරා ඔෆ් කරන් ඉන්න පේන්නේ නැහැ. කියවනවා විතර. අර ලොකු බිල්ඩින් හදනකොට ගහලා තියෙන සේෆ්ටි ෆස්ට් කියලා. දැකලා තියෙනවනේ සේෆ්ටි ෆස්ට් කියලා. දැකලා තියෙනවනේ. සේෆ්ටි ෆස්ට් කියලා ගහලා හෙල්මට් එකක් දාගෙන, බූට්ස් දාගෙන, හෑන්ඩ් වලට මොනවද ඒවා ග්ලව්ස් දාගෙන මේ එහෙමනේ වැඩ කරන්නේ. ඒකට හේතුව තමයි පූර්ව සූදානම්. කිසියම් දෙයක් වෙනවා නම් පූර්ව සූදානම්. ඒ කියන්නේ එයා සූදානම් වෙලා තමයි වැඩේට බහින්නේ. තොර අපි කරන හැම වැඩේකදීම මනෝට විතරක් නෙමෙයි මම මේ කියන්නේ මනෝ ගහගෙන ඉන්න ඔක්කොටම මම මේ කියන්නේ අපි ටිකක් විධිමත්ව හිතන්නේ කර ගන්න ඕනේ. හරිද? එතකොට උවමනාවෙන් Tamanට තියෙන නිසි අවශ්‍යතාවෙන් මේ හැම එකක්ම අපි ඉතාලම පොඩට ඉස්සරහට කරගෙන යන්න ඕනේ. දැන් මම සන්දි ටික කියලා දෙන්න කොච්චර මහන්සියක් ගත්තද පික්ස් පාවිච්චි කරලා මේ එක එක මගුල් කියලා මේ එළියේ ඉන්න මිනිස්සු ගැන කියලා ජනෙල් ගාව නිදි කරවලා ජනෙල් ගාවට ඇඳවල් දාලා ජනෙල් වලින් එළිය බලවලා ඒවා කොට කරලා දිග කරලා එකට ගැට ගහලා හරුප කියලා මේ බැරිමදන අසභ්‍ය වචනත් කියලා මේක මතක තියවන්න කොච්චර උත්සාහයක් දරනවද? දැන් මට හරි ලේසියිනේ. ළමයි සන්ධි කියන්නේ ඊටම වැදගත් පාඩමක්, අතිශයින් අවධාරණය කරලා ඉගෙන ගන්න ඕනි පාඩමක්. ලබන සතිය වෙනකොටගේ වගකීම තමයි සන්ධි 10 පාඩම් කරගන්න එක. ලියාගන්න සන්ධි 10 පූර්වස්වර පරස්වර සරසරාදේශ ගාත්‍රාදේශ ගාත්‍රාක්ෂර පූර්ව රූප පරලෝප ආගම සචුට්ට ලියාගන්න වෙනවා. හරි කමක් නැහැ. වාගේ පොතක් කොහරි ඇති සන්ධි 10 අනිවාර්ය ලබන සතිය පාඩම් කරලා දෙන්න ඕනේ. මේක තමයි වගකීම කියලා මට වචන දෙක තුනකින් ওই වැඩේ අතාරලා දාන්න පුළුවන්. හැබැයි මම එහෙම කරන්නේ නැතුව මම පුළුවන් තරම් උත්සාහ කරා මමම කියෝ කියෝ මහන්සි වෙලා නේ දැන් මට පාඩම් කරගන්න නෙවෙයිනේ මට එක වචනෙන් දෙකෙන් අතෑරලා දාන්න පුළුවන් වැඩේ මම අල්ලගෙන එල්ලගෙන කියව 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 නේ එක එක දේවල් ඔලුවට මතකයට යන්න කර කර ඇයි එහෙම කරන්නේ එහෙම කරන්නේ මම කරන වැඩේ උපරිමයෙන් කරලා ඔයාට පුළුවන් තරම් ඒක මතක හිටවන තැනට අරන් එන්න දැන් එහෙම කරද්දි ඔයා මොකද කරන්න ඕනි ඒක පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න ඊළඟ දවසේ ක්ලාස් එකට එනකොට ඒක පොඩ්ඩක් තමන්ට පුළුවන්ද කියලා බලන්න අම්මට චුට්ටක් කතා කර අම්මා මම සන්ධි 10 කියනවා මට පාඩම්ද කියලා පොඩ්ඩක් බලන්න චුට්ටක් ආමි බලන්න කියලා අම්මට කියනවා සන්ධි 10 අක්කණන් ඉන්නේ අක්කට කතා කරනවා අක්කේ චුට්ටක් මං කියනවා මේක බලන්න මට කියන්න පුළුවන්ද කියලා එහෙම පොඩි ප්‍රැක්ටිකල් ක්‍රියාදාමයක් යන්න ඕනේ අධ්‍යාපනයේ හරිද එහෙම නැත්නම් තමන්ට කියන්න කෙනෙක් නැත්නම් පොතර ඇහුවා ඇස්තක පියාගෙන කියලා බැලුවා. එහෙම නැත්නම් අපි ඉස්සර කියන අර එකෙන් එකට පල්ලයට පොත අරගෙන එකක් කියනවා ඊට පස්සේ බලනවා හරියද කියලා. ආයෙ පල්ලය එකක් කියනවා පල්ලයට අරන් බලනවා හරියද කියලා. එහෙම තනියෙන් පාඩම් කරන්නත් පුළුවන්. ඉතින් එහෙම කැපවීමක් කරන්න ඕනේ. එහෙම කැපවීමක් නොකළොත්
अपे सार्थकत्वे इताम पल्लेहन तमाय तियेन एनिसा होंदट मतक तियागन्न किसियम दवसकदी ओया किसियम देयक मट बै मट बेरी उना मट पाडन नै कियन वचन टिक ओयागे वोकैबुलरी एके इगन गन्न काले तिबुनोत ओया इगन गन्न काले इवरुनाट पस्से ओयागेन आना सल्ली तियेनवद नै ओयाट मे वडे करन्न पुलुवन्द मट ए वडे करन्न बै ओयाट जीविते पुरावटम कियवेन्ने वचन तुनाय नै बै बेरी उना एड्युकेशन काल नेता इगन गन्न का स्टडी करन काले नै बै बेरी उना कियन वचन तुन नंग ओयागेन वडीपुरम पिट उने वा लाइफ एक गिवन कालेत ओयाट सिद्ध वेनवा नै बै बेरी उना कियन वचन तुन वडीपुर पाविच्चि करन्न हुंदट मतक तियागन्न एनिसा ओया एड्युकेशन नेता स्टडी करन काले ओयागे अत्रेन कियवेन्ने हरि मट पुलुवन् मम करा एक मट करन्न पुलुवन् कियन एक नं वा सामान्य जीवितेट आवमत ओयाट तियेन्ने ओव मट पुलुवन् ओव मट मट तियेनवा ओमट करन्न पुलुवन् ए निसा होंदरम मतक तियागन्न किसी वेलावक किसीम वेडक कथापसु करगन्न एपा सामान्यं मेवा किव युतु कारणा नेवे दैन ओयाला टिकक वगकिन सहगत वयस अवुरुदु 15ट 16ट किट्टु वेच्च लमयि दैनट अवुरुदु 40कट 50कट वितर उड्डट गिया नं ओय वयस वेनकोट लमयि देन्नेक्वत् इन्नवा ए काले हरि एतकोट लमयि देन्नेक्व हदला गेदर वेड टिक करला वत्ते पिटिये हेने वेड करन वयस ओय निका ओयला बलन्न आच्चिलागे काले ඒගොල්ල කසාද බඳලා තියෙන අවුරුදු 12න් 15න් 16න් හරිද ඒගොල්ල කසාද බඳලා තියෙන දැන් ඔයාලට තියෙන ඊට වඩා සරල වැඩක් මේ මේ වගේ ඉගෙනගෙන ටිකක් මහන්සිලා ඔයාලගේ ටාගට් එකට යන්නේ ඉතින් ඒ වෙනුවෙන් දෙමව්පිය ඔයාලට ඔපචුනිටි එකක් අවස්ථාවක් හදලා දීලා තියෙනවා ඒක හොඳට භාවිතාවට ගන්න ඒ නිසා කොයලාකවත් නෑ බෑ මට බැරි වුණා කියන වචන වොකැබුලරි එකේ වචන මාලාවේ තියාගන්න එපා ඒක ඉතාම බරපතල අසාර්ථක කෙනෙක්ගේ పూర్ව ලක්ෂණ හරි නෑ කියලා දෙයක් නෑ බෑ කියලා දෙයක් නෑ ඕනම දෙයක් කිව්වහම පුළුවන් වෙනවා හරි ඒ නිසා යලි මතකයක තියාගන්න මේක ඊටම ලෙන්ගතුකමින් කියන්නේ තරහෙන් කේන්තියෙන් එහෙම නෙමෙයි හරි සායක හිත පැතුලේ තියාගන්න දැන් අපි දැන් ගොඩක් කල් සම්බන්ධ වෙලා අපි ඉගෙන ගන්නවා අපි මූණට මූණ කතා කරනවා මේ විහෙළු තාලු කරනවා අපි අතර තියෙන ඕනේ හොඳ ලෙන්ගතුකමක් ඒ කියන දේවල් අහන්න ඒ කියන දේවල් පිළිපදින්න अध्यापने මේකත් හොඳට හිතාර ගන්න අපි ඉස්සරහට යන් දැන් අද මම කතා කරන්න හදන්නේ කොහොමද සන්ධි පදයක් කිනම් ඔය කියපු 10න් එකකට කිසියම් පදයක් තියෙනකොට ඒ තියෙන 10න් කොයිකටද මේ පදේ අයිති කියලා ඉගෙන ගන්න එකේ මුල පුරන් මේක ඉතාම වැදගත් පාඩමක් ඔයාට ඉස්කෝලේදීවත් වෙන ටියුෂන් ක්ලාස් එකකදීවත් මේ මං කියලා දෙන විදියට මේ සන්ධි ඉගෙන ගන්න හම්බ වෙන්නේ නැහැ කියන එක මම මෙතන प्रत्यक्ष महापुले गागन ये तरह प्रत्यक्ष इतकोट तेरे मेक मे विधि इगन गट पसंगल इगन गई तरह अन्स्ते अरे सह हट मत की तीयागा मे सिस्टम मेकट मेक इगन गाट लटवा किसीम गुरुवरे मे मंग गण मे तर गंडलने गुरुवर उगंडल उगंडल मलईल तेरे नीत मम का हदला हदला स्टडी करला स्टडी करला स्टडी करला स्टडी करला मम इगन गंड हदागत क्रमेकट तम मम्मी ओल अटूगण मटा चंदी उंगल तीनों गुरु दहाया पहालो अव दावत मट तेरी लने अदटा ते प्रश्न तीन ओण विभाग लेन अक्लगे अयर हाँ संधि कोमद की अयु कथाकर मूड बल पलाते बल अरे हेम तीयन एकाक्त मम्मी इताम रिलैक्स के इताम पहास क्रम वेद पावित करला उगण अरे හරි එහෙනම් දැන් ඔයාට ඉතින් පළවෙනි ස්ටෙප් එකේදී සන්ධි 10 වුණ මතක තියෙන්න ඕන. දැන් ඔයාත් හොඳට කොලයක් ගන්න. මම කියන දේවලුත් ඔයා ලියලියා මාත් එක්ක එකට කන්ටිනියු කරගෙන මේ වැඩේ යන්. එතකොට තමයි ඔයාට මේක හොඳට තේරෙන්නේ. දැන් මම ඩිස්ප්ලේ එකෙන් චුට්ටක් අයි කළා. මම ඔයාට බ්ලැක් බෝඩ් එක ෂෙයා කරනවා. බ්ලැක් බෝඩ් එකත් එක්ක තමයි ඔයාට යන්න වෙන්නේ. මේක ව්‍යාකරණ පාඩමක් නිසා මම සංගවි සිටියාට ගැටලුවක් කරගන්න එපා. බ්ලැක් බෝඩ් එකත් එක්ක අවධානය මං කියන එකත් එක්ක හොඳට एंट वेला इकट कंटिन्यू कर इकट बद्ध वेला मेक इगन गो हर
දැන් ඔයා කොලේ ගන්නකම් මම බෑග්බෝඩ් එක එන්ටර් කරගන්නම් හරි බ්ලැක්බෝඩ් එක පේනව නේද හෑන්ඩ් මාක් එකක් දාන්න මට පේනව නෝ රයිට් දැන් මම මේ කියනේවා ඉතාම හොඳින් ඉතාම අවධානයෙන් අහගන්න හරි අවධානයෙන් අහගන්නවා කියලා කියන්නේ මම කියනේවා ඉතාම හොඳින් අවධානයෙන් අහනවා කියලා කියන්නේ කනේ වෙන වෙන දේවල් එන්නේ නැතුව වටපිටාවේ ශබ්දපද අවධානය නැතුව ඉතාම හොඳට මං කියන දේවල් අවධානයෙන් එයා ගන්න ඕන නම් කියලා හිතනවා ඔයාලා ලියා ගන්න. නමුත් වැදගත් වන්නේ මේක හරියටම ඔයා අවධානයෙන් අහගන්න එක. හරි. संधि संधि क्या दी मैंने होता रहता है घर में संधि वीम संधा देखा कोर संधि वेंडना मुकद्दोनी देखा कोर मनोवादोनी देखा कोर हरे संधि वेंडना मनोवादोनी देखा कोर मनो देखा तो सही रहूँ देखो बंक क्या अंडे देखा हरे संधि वेंडना देखा कोर हरियट मे मुनोत्तम संधि मुन देखा හේ ශාන් නිකන් හිතෙන්නේ නැද්ද මොන දෙකක්ද ඕනි කියලා ඔය බෙල්ල අද කරගෙන ඉන්න වෙලාව හේ ශාන් ඔව් සර් මොනවා හරි හිතෙන්නේ නැද්ද මොන දෙකක්ද ඕනි කියලා සර් මට හිතෙන්නේ නම් මොනවා හරි දෙකක් ඕනි කියලා හරි මම දන්නවා ඔය ප්‍රශ්නේ උත්තර දෙන්න බෑ කියලා හරි ඒකින්ද ගැටලුවක් නෑ හේ ශාන් රයිට් දෙකක් ඕනි හොඳට මතක තියාගන්න ඒ දෙක තමයි මෙන්න මේ දෙක මොකක්ද මේ දෙක මෙන්න මේ දෙක මොනවද දෙකක් මොනවද දෙකක්ද මොනවද දෙකක්ද පද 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 දෙකක් ඕන දැන් සමහර අය අනුන්ගේ පදේට නටන තවත් සමහර අය අනිත් අයට පද හදන තව සමහර අය පද හදා ගන්න. මෙතන ඉන්නවද මේ කවුරු හරි එහෙම පද හදාගත්ත කට්ටිය? සර් හැමදාම මනෝෂාගෙන් ප්‍රශ්න අහන්නලු මේට අම්මල. හරි. රයිට්. සමහර අය පද හදා ගන්න. මෙතන ඉන්නොත් දැන් පදයක් හදාගත්ත කෙනෙක් කවුරු හරි. කවුරුත් ඉන්නවද? ඔය වයසටත් පදයක් හඳුන් නැත්තම් වැඩක් නෑ හැබැයි ඈ ඔය වයසටත් පදයක් හදාගත්තේ නැත්තම් ඔය ජීවිතෙන් වැඩක් නෑ පුතා හරිද හැබැයි ඕගොල්ලෝ අනුන්ගේ පදයට තමයි මේ වෙනකොට නටන්න නම් ඕනේ ඇයි අනුන්ගේ පදයට නටන්න ඕනේ ඕගොල්ලෝ තාම දෙමව්පියන්ගේ යටතේ ජීවත් වෙන්නේ ඒ නිසා දෙමව්පියන්ගේ පදයට නටන්න ඕනේ සමහර අය ඉතින් වෙන වෙන පදවලටත් නටනවා හැබැයි ඉතින් ඔයි කොයි පදයට නටුවත් මතක තියාගන්න සන්ධි වෙන්නනම් දෙකක් ඕනි මොන දෙකක්ද ඕනි පද දෙකක් හරි මල්කි මල්කි සර් තාම පදයක් හැදිලා නැද්ද මල්කි නෑ සර් හනේෂෝ
හරි right පද දෙකක් ඕන ඔන්න දැන් හරි දෙකක් ඕනි මොනවද එකක්ද ඕනි පද දෙක ඒ පද දෙකෙන් එකකට අපි කියනවා ඊට කලින් මේකත් මතක තියාගන්න සන්ධි සන්ධි පද සහ විසන්ධි පද හරිද මේකත් මතක තියාගන්න සන්ධි පදයක් නම් විසන්ධි කරන්න පුළුවන් වෙන්න ඕනේ විසන්ධි පදයක් නම් සන්ධි කරන්න පුළුවන් වෙන්න සන්ධියකට තියෙන එක පදයයි විසන්ධියකට තියෙනවා පද දෙකක් එහෙනම් මොකේටද පද දෙකක් තියෙන්නේ විසන්ධිය සන්ධියට තියෙන්නේ තනි පදයයි විසන්ධියට පද දෙකයි සන්ධියට එකයි සන්ධි වෙන්න නම් පද කීයක් ඕනිද දෙකක් ඕන තේරුණානේ සන්ධි පදයක් නම් විසන්ධි කරන්න පුළුවන් වෙන්නේ විසන්ධි පදයක් නම් සන්ධි කරන්න පුළුවන් වෙන්නේ සන්ධි වුණාම තියෙන්නේ තනි පදයක් විසන්ධි වුණාම තියෙන්නේ පද දෙකක් මේ පද දෙක ඇතුලේ ධන ගහගෙන ඉන්නේ ධන ගහනවා කියන්නේ ධන ලකුණ තියෙනවා ඔන්න මතක තියාගන්න හරි ඒක ධන්න කරුණක් කියලා මම හොඳට දන්නවා රයිට් දැන් බලමු මොනවද මේ ඕනෑ කරන පද දෙක මොනවද මේ ඕනෑ කරන පද දෙක හොඳට අවධානය ඈ මේ ටික නැතුව අපිට ඉස්සරහට යන්නම බෑ මේක තමයි මේ පාත් එක හරියටම අල්ල ගන්න ඕනේ රයිට් ඒකට මම කියනවා මෙන්න මෙහෙම මෙන්න එක මෙන්න දෙක පේනව නේද පේනව නම් ඔලුව වනන මේ මෙහෙම කරලා රයිට් මේකට මම කියනවා පළමු පදය කියලා මොකද්ද කියන්නේ පළමු පදේ රයිට් පළමු පදේ ඒකට කියනවා පළමු පදේ අනිත් එකට මම කියනවා දෙවන පදය මොකද්ද දෙවන පදය පේනව නේද පේන්න නැත්තම් මට පේන්නේ නැහැ කියලා හයියෙන් කෑ ගහලා කියන්නේ මම ඔයගොල්ලන්ගේ මයික් එක ඔන් කරලා තියන්නම් ඔයගොල්ලන්ට අවස්ථාව ලද ප්‍රශ්නයක් අහන්නොත් මේ ඔන් කරලා අහන්න හැබැයි ඉතින් හැම වෙලේම ඔන් කරගෙන ඉන්න එපා හරි කරදරයක් වෙන්න ඔන්න ඕන අවස්ථාවකට මයික් එක ඔන් කරගන්න පුළුවන් ප්‍රශ්නයක් ආවොත් ඔන් කරලා මයිකෙන් අහන්න ඔන්න මම පොඩි chance එකක් දුන්නේ හැබැයි ඉතින් හට්ටි මුට්ටි පෙල්ලන ඒවා එහා ගෙදර බල්ලු බුරුන ඒවා සිරිපාල මාමගේ ඩෝප් වෙලා ඇවිල්ලා දාන පාටි හැම මට හෙන්න දෙන්න එපා හරි රයිට් මෙන්න පළමු පදය මෙන්න දෙවන පදය දැන් ඔයාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් අහනවා සන්ධීම සඳහා පද කීයක් ඕනිද දෙකයි මොනවද ඒ දෙක පළමු පදයයි දෙවන පදය උහුම අපි ඉගෙන ගන්නේ මොන්ටිසෝරියෙන් ෆස්ට් ක්ලාස් ඔන අපි යන සෙකන්ඩ් ක්ලාස් වලට ගියාම අපි මේකට කියනවා පළමු පදය වෙනුවට పూర్ව පදය මොන පදයද పూర్ව පදය මොන පදයද పూర్ව పద దేవనీయకడ අප කියනවා పర పదే මොන పదేද పర పదే ඔන්න දැන් අවධානය යොමු කරන්න පළමු පදය කියලා අපි කියන්නේ මින් පස්සේ ඔයාගෙන් අහනවා සන්ධිම සඳහා පද කීයක් ඕනිද දෙකයි සර් මොනවද ඒ දෙක పూర్ව పదයයි పర పదයයි పూర్ව పదයයි పర పదයයි పూర్ව పదයයි పర పదයයි ఓకే අපි ඔන්න සෙකන්ඩ් ක්ලාස් එකේ ඉඳලා 3rd ක්ලාස් එකට එනවා. දැන් අපි කියන්නේ පදය කියලා කියන්නේ අපි ටිකක් ඩිවලොප් වෙනවා. අපි පළවෙනි එක මොකද්ද කියලා අහුවොත් කියන්නේ పూర్ව විතරයි. මොකද්ද කියන්නේ? పూర్ව. දෙවෙනි එක මොකද්ද කියලා අහුවොත් පදේ අපි අයින් කරනවා. අපිට පදෙන් ඇති වැඩක් නැහැ. පදේ කපනවා. කපලා අපි පර විතරක් ගන්න. දැන් ඔයාගෙන් කවුරු හරි අහනවා සන්ධිම සඳහා පද කීයක් ඕනිද? දෙකයි. මොකද්ද? එක పూర్ව. දෙක මොකද්ද? පර ආයි පද කියන්නේ දෙවන පළමු ඒවා මොකවත් කියන්නේ තේරුණාද? ඒතර పూర్ව කියන්නේ මේ කලින් ඉන්න එකේනා පළමු පදේ කියන එක අදහස් වෙන්න තමයි මම කලින් එහෙම කිව්වේ. පර කියන්නේ දෙවන පදේ කියන එක ඔළුවේ අදහස් වෙන්න තමයි දෙවන පදේ කියලා මුලින් ඉගැන්නේ. දැන් ඊට පස්සේ ඔයා කියන්නේ පර සහ పూర్වයා සහ පරයා. పూర్වයා සහ පරයා. పూర్වයා සහ පරයා. රයිට්. විනිදි මයික් එක ඔන් කරන්න. ඔකේ. සන්ධීම සඳහා පද කීයක් ඕනද විනිදි? දෙකයි සර්. මොකක්ද මේ පද දෙක? పూర్ව සහ පර. Very good. තව කකින් හරි යාලා බලමු. Right. netmini. සර්. සන්ධීම සඳහා පද කීයක් ඕනද? දෙකක් සර්. මොකක්ද මේ පද දෙක?
Pura para. Piumi Hansika. Piumi? Oh, sir. Sandhi Masanda Padakya Kona the Piumi? Dekai. Dekai. Mokadde Pada Deka? Pura para. Yes. Onna Kauru Ehua. May Panthi in a Siluva Dinagang. Wagging out Sandhi and Padakya Kona the Dekai, Evokadikila, Pura Sahapara. Hari, onna Palaveni, Danum Oyagan. Mako make a delete kernel. Right? Then Okamata Diaganino. What Amataka Venavana, Eka Andala, Eka Tatim Pura Kelliagana, Dekandala, Parakela Liaga. I Amataka Venava Kelamitano. Right? Elangata Kisiam Padayaka, Kisiam Pada Dekaka, I can a Purveage Saha Parea. Then in a Purva Saha Parani. මෙන්න මේ పూర్ව සහ පර කියන දෙන්නගේ සන්ධි වෙනකොට හරිද සන්ධි වෙනකොට අපිට ඕඩ ඕන තැන් වලින් සන්ධි කරන්න බෑ හරිද අපිට ඕන තැන් වලින් සන්ධි කරන්න බෑ පදේ සන්ධි කරන්න පුළුවන් තැන් දෙකයි තියෙන්නේ ඒ තමයි పూర్වයාගේ අගයි පරයාගේ Mulai Menna Metanai Menna Metanai Denna Vitarai Sandikaranna Puluwan Ai Mehen Sandikaranna Mehe Sandikaranna Meya Mehen Genath Tiyala Metanin Dala Sandikaranna Ema Bae Enan Kawuru Hari Ahuwoth Oyagen Kotanada Sandhi Wenne Kiyala Purwayage Agai Parayage Mulai Kohomada Parage Mulai Purwage Agai Parage Mulai Purwage Agai Ona man ahanawa den ekaparata dak gala oya gawata awilla harida sit me, sir. Sandhi vena pada kiyak korida? Dekai. Dekai. Monawada e pada deka? Purva para. Right. E sandhi siddha wenne koi tan dekeida? Para mula purva aga. Very good. Parayage mula saha purvayage aga. Menna me purvayage aga ho parayage mula hamotama inna ba. ඉන්න පුළුවන් දෙන්නෙක්ට කවුද දෙන්නා එක්කෙනෙක් ස්වර කවුද ස්වර අනිත් එක්කෙනා ගාත්‍රාක්ෂර කවුද ගාත්‍රාක්ෂර ඔන්න ඔලුවට දාගන්න මෙතන හරි ඉන්නවා දෙන්නෙක් ඒ දෙන්නට තියෙනවා නම් දෙකක් එක්කෙනෙක් ස්වර අනිත් එක්කෙනා ගාත්‍රාක්ෂර මේ ගාත්‍රාක්ෂර කියලා කියන්නේ ව්‍යංජන වලටමයි දැන් හරිනේ වැඩේ Vyanchana Valatamai. Saraki and Monod. Ah, ah, eh, eh, ee, oo, iru, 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 ilu, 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 ee, I, o, o, wow. Wait to get the mind, sir. Vyanchana Monod. Kaka, gaga, nga, chacha, jaja, nja, tata, dada, nada, tata, dada, nada, papa, baba, mba, yarlo, shasalafer. Wait to get him, Vyanchana. එතකොට මෙන්න මේ పూర్වයාගේ අගයි පරගේ මුලයි ඉන්න පුළුවන් දෙන්නෙක් එක්ක සරයකට එක්ක ව්‍යංජනයක කාටද ඉන්න පුළුවන් එක්ක සරයකට එක්ක ව්‍යංජනයක රයිට් දැන් කතා ගොඩයි ඔන්න එකෙන් එක එකතු වෙනකොට පැටලෙන්න පුළුවන් පැටලෙන්න නැතුව හරියට ඔළුවේ තියාගෙන ඉන්න ඕනේ මට කියන්න දැහැමි පසිඳු පසිඳු සන්ධි වෙන්න පද කීයක් ඕනිද දෙකයි Dekai, Mona de Pada Pura Para Pura Para Sandhi Venapulan Kohedida Pura Agai Pare Parege Mulai Mulai Ethan in Napulan Karta Sarai Gatraksha. Ah, very good. Sarekatai Gatraksha. Mename Purvage Purvage Aga. Saha parage mula hari aga inna ayata wenna puluwang weda kīpayak tiyena inna ayata wenna puluwang weda lissala wadenna puluwang bade amaru aya denna puluwang hari kondeka akkuma aya denna puluwang na ewa neme menna meyaata hari me purwage aga inne ekkena ekena sarayata hari vyanjaneyata hari wenna puluwang weda kīpayak tiyena එකක් තමයි ලෝප වෙන්න පුළුවන්. මොකද්ද වෙන්න පුළුවන්? ලෝප වෙන්න පුළුවන්. මොකද්ද වෙන්න පුළුවන්?
ලෝප වෙන්න පුළුවන්. දැන් මොකද්ද ලෝප වෙනවා කියලා හිතන්න යන්න එපා. වෙන්න පුළුවන් ටික විතරක් මතක තියාගන්න. ආය වෙන්න පුළුවන් ආදේශ. මොකද්ද වෙන්න පුළුවන්? ආදේශ. හරි. ආය වෙන්න පුළුවන් ආගම. ආය වෙන්න පුළුවන් දිත්ව. හරි. දැන් මොකද්ද මේ ලෝප කියලා කියන්නේ? ලෝප වෙනවා කියලා කියන්නේ සන්ධි පදේ විසන්ධි පදේ සන්ධි වුණාම උඩ ඉන්න එක්කෙනෙක් යටට ඇවිල්ලා නැහැ. උඩ ඉන්නවා එක්කෙනෙක් එයා යටට ඇවිල්ලා නැහැ. අපි හිතමු උඩ බයන්න ඉන්නවා කියලා. සන්ධි වුණාට පස්සේ යට සන්ධි පදේ බයන්න නැහැ. ආ උඩ ඉඳලා බයන්න පල්ලෙහාට ඇවිල්ලා නැහැ. අන්න එහෙම වුණාම අපි කියනවා මොකක් වෙනවා කියලාද? ලෝප කියලා. ඔයාලා දන්නවද? පිරිමි ළමයින්ට ගහන්න බැරි ගෑනු ළමයින්ට විතරක් ගහන්න පුළුවන් ක්‍රීඩාවක් තියෙනවා. මොකද්ද? ඉස්කෝලේ ස්පෝර්ට් මීට් එක දවසේ ඔය ක්‍රීඩාව තියෙන දවසට පිරිමි ළමයි සේරම ඉස්කෝලේ එනවා. මොකද්ද ඉවෙන්ට් එක? දැන් වොලිබෝල් ගෑනු ළමයිත් ගහනවා පිරිමි ළමයිත් ගහනවා. එල්ලේ ගෑනු ළමයිත් ගහනවා පිරිමි ළමයිනුත් ගහනවා. ක්‍රිකට් ගෑනු ළමයිත් ගහනවා පිරිමි ළමයිනුත් ගහනවා. කෙල්ල විතරක් ගහන කොල්ල ගහන්නේ නැති එක මොකද්ද? නෙට්බෝල්. නෙට්බෝල්. හරි. ඔය නෙට්බෝල් ගහද්දි ක්‍රීඩකී ක්‍රීඩිකාව කී දෙනෙක් ඕනේද එක පැත්තකට? දන්නේ නැහැ. මෙන්න මෙහෙම එකක් තියෙනව නේද බෝලේ දාන්න? හරි. මේකට බෝලේ දාන එක්කෙනාට කියන්නේ ෂූටර් කියලා නේද? හරි. මේ ෂූටර් ෂූටව තෝරගෙන දැන් දැන් මේ පැත්තෙත් ඉන්නවා ෂූටර් කෙනෙක්. කට්ටිය කෑගගා දැන් තරඟේ යනවා. දැන් නිවාසාන්තර ක්‍රීඩාවලදී ටීචර්ස්ලා ඉතින් සාරිය කරේ තියාන දොන්ඩ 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 කියලා කෑගහනවානේ. හරි. ඒ කෑගහද්දි මේ ෂූටර්ට කට්ටිය මාන්සෙලා කියලා බෝලේ ගිහින් දෙනවා. මේකිට මේ හිල ඇතුලෙන් මේක දාගන්නම බෑ. හරි. ඒකිට මේක ඇතුලෙන් ගෝල් එකක් ගහන්න මේක නිකන් මරියානා ආගාදි වගේ ලොකු එකක් තියෙන්න ඕන. හරිද? දාන්නම බෑ. එකක් ගින් තුන නෑ. දෙකක් දැම බෑ. තුනක් බෑ. ඊට පස්සේ ටීචර් කියනවා මෙන්න මෙහෙරි මෙහෙරි. තොටෝ තොට තියෙන්න ඕනි මේ මොකක් හරි බෝක්කුවක් විතර එකක් මෙන්න මෙයා කියලා මෙයාව දානවා වෙන එක්කෙනෙක් දානවා එතෙන්. අපි කියනවා එයා වෙනුවට තව එක්කෙනෙක් දානවා. අන්න ඒකට අපි කියනවා ආදේශ කරනවා කියලා. මොකද්ද? එකක් වෙනුවට තව එක්කෙනෙක් යොදනවට අපි කියනවා මොකද්ද? ආදේශ කරනවා කියලා. හරිද? ඔන්න උඩ එකේ ඉන්න එක්කෙනෙක් වෙනුවට යට එක්කෙනෙක් වෙන එක්කෙනෙක් ඇවිල්ලා. ඔන්න බොලේ ආදේශ කරලා. අන්න ඒකට තමයි අපි ආදේශ කරනවා කියලා කියන්නේ. දැන් ලාවට ඕගොල්ලෝට දාගත්තම ඇති. හරිද? ආගම කියන්නේ මොකද්ද? ආගම ටිකක් හොඳ නිසා උඩ ඉන්න එක්කෙනෙක් යටට ඇවිල්ලා හැබැයි යට ඉන්න කිසිම කෙනෙකුට හානියක් කරලා නැහැ. එයා ආගමිකයිනේ. මෙතන ඉන්නවා නෝනා. මෙතන ඉන්නවා මහත්තයා. හරි මෙයාත් ඇවිල්ලා මැදින් මේ දෙන්නට කරදරයක් කරන්නේ නැතුව තුන් දෙනාත් එක්ක සහයෝගයෙන් ඉන්නවා. බලන්න කොච්චර ෂෝක්ද කියලා. අන්න එහෙම ඉන්නවට අපි කියනවා ආගම කියලා. හරි. දිත්ව කියලා කියන්නේ එකයි තිබුණේ උඩ යටට එනකොට දෙකක් කියලා. උඩ එකයි තිබ්බේ. යටට එනකොට දෙකක් කියලා. ඒකට තමයි දිත්ව වෙනවා කියලා කියන්නේ. උදාහරණයක් උඩ දයන්නක් තිබ්බා. උඩ පදේ තියෙන්නේ දයනු එකයි. යට පදේ එනකොට මෙන්න දයනු දෙකයි වැටව ගහලා අන්නේ වඩා අපි කියනවා දිත්ව වෙනවා කියලා. දැන් මොකද්ද වෙන්නේ? උඩ ඉඳලා එකෙක් පල්ලෙහාට ඇවිල්ලා නැත්තම් ඒකට අපි කියනවා ලෝප කියලා. උඩ ඉන්න එක්කෙනෙක්ට වෙන එකෙක් යට ඉන්නවා ඒකට අපි කියනවා ආදේශ කියලා. උඩ ඉන්න නැති එකෙක් යට ඉන්නවා හැබැයි උඩ ඉන්න ඔක්කොමත් යට ඉන්නවා අලුතෙන් එකෙක් ඉන්නවා යට උඩ නැති අලුත් එකෙක් යට ඉන්නවා. අන්න ආගම. උඩ එකයි ඉන්නේ මෙන්න බලලා යට දෙකයි. අන්න දිත්ව. දැන් පැහැදිලි නේද? අලෝප කියන්නේ මොකද්ද? ආදේශ කියන්නේ මොකද්ද? ආගම කියන එකේ තේරුම පැහැදිලිනේ. ඒ තේරුම පැහැදිලි නම් ඇති. එතනින් එහාට හිතන්න යන්න එපා. මකුන්දල් බැඳෙන්න පුළුවන්. එච්චරයි හිතන්න ඕනේ. අඩේ. ලෝපය කියන්නේ උඩ ඉන්නවා යට දෙනකොට නෑ. ආහැලිලා. ආදේශ කියන්නේ උඩ ඉන්නවා එක්කෙනෙක් එයා වෙනුවට වෙන එක්කෙනෙක් යට ඉන්නවා. ආගම කියන්නේ උඩ නෑ උඩ ඉන්න ඔක්කොම යට ඉන්නවා හැබැයි අලුත් එක්කෙනෙක් ඇවිල්ලා කාටවත් ප්‍රශ්නයක් නෑ. දිත්ව වෙනවා කියන්නේ උඩ එක්කෙනා ඉන්නේ මෙන්න ඔයාට දෙන්නෙක් ඉන්නවා. රයිට්. දැන් මතකයි නේද? හරි. මම දැන් මුල ඉඳලා ඔය ටික ඔක්කොම ආගෙන යනවා. හරි. දැන් ඔන්න එක දිගට මතක තියාගන්න ඕනි.
මෙමෙටික මම ඩිලීට් කරනවා ඒක කළා මම එනවා කාවට දෙන්නේ චමිත්ක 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 චමත්කා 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 කො චමත්කාට ඇහෙන්නේ නැද්ද චමත්කා නින්ද කියලාද චම්මක චාලෝ ඉන්නවා චම්මක චාලෝ සංදි වෙන්න පද කීයක් ඕනිද දෙකයි දෙකයි මොකද ඒ පද දෙක පුර පර ආ සංදි වෙන්නේ කොහෙද පුර වල මුල් කොටසයි පර වල අග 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 ආ පර යගේ අග කොටස මුල හරි ඊළඟට මෙතන ඉන්න පුළුවන් දෙන්නෙක්ට කාටද හරි දැන් මතකයි උත්තර දෙන්න මයික් එක ඔන් කරගන්න පුළුවන්නේ මතකයි උත්තර දෙන්න මෙතන ඉන්න පුළුවන් දෙන්නෙක්ට හරිද තරයකට හරි ගාත්‍ර අක්ෂරයකට හරි මේ ඉන්න දෙන්නට වෙන්න පුළුවන් දේවල් ටික මොනවද ලෝක වෙන්න පුළුවන් राइट मेन पद නන දන ඇති නන දන ඇති නන දන ඇති ලියාගත්තද දැන් මට කියන්න මේකේ පද කීයක් තියෙනවද මේකේ පද කීයක් තියෙනවද දෙකක් දෙකයි ඒ කියන්නේ මේක සන්ධි පදේද විසන්ධි පදේද විසන්ධි විසන්ධි පදය වෙරි ගුඩ් පද දෙකක් තියෙනවා විසන්ධි පදේ වෙන්න බෑ හරියන අපි මේක සන්ධි කරනවා නැන දන ඇති සන්ධි වෙනවා කොහමද නැන ඇති කොහමද සන්ධි වෙන්නේ නැන ඇති කොහමද සන්ධි වෙන්නේ නැන ඇති ටිකක් ඈතින් ලියා ගන්න ටිකක් ඈතින් ලියා ගන්න ටිකක් ඈතින් පල්ලෙහාට ඉඩ වෙන්න ඉඩ තියලා ලියා ගන්න ඈතින් නැන ඇති මොකද්ද වෙලා තියෙන්නේ නැන දන ඇති නැන ඇති කියලා පදේ හැදෙනකොට අන්නේම වෙච්ච දේ හොයාගත්තම සන්ධිය මොකද්ද කියලා අපිට කියන්න පුළුවන් සාමාන්‍යයෙන් ඔයාට උගන්වන්නේ නම් මෙන්න මෙහෙමයි පාසලේදී හරි වෙනත් තැනකදී ඔයාට උගන්වන්නේ මේක මෙන්න මෙහෙම ළමයි පළවෙනි සන්ධිය තමයි පූර්වස්වර ලෝප සන්ධිය ලියාගන්න හරි ලියාගත්තද ඔව් මිස් ඔව් සර් හරි ඔය පූර්වස්වර ලෝප සංදීයේදී වෙන්නේ පුතා පූර්වස්වරයේ ලොප් වෙනවා මේ බලන්නකො මේම මේම ඇවිල්ලා මේම මේම ඇවිල්ලා මේම මේම ඇවිල්ලා ලොප් වෙනවා මම ඒ විදිහටත් කියලා දෙන්නම් නන දන ඇති කියන එකේ පුතා මේ නයන්නේ තියෙනවා අගසරයක් ඒක ලොප් වෙලා පුතා මෙන්න මේ අයන්න මේකට එකතු වෙලා නන ඇති කියලා හැදෙනවා අන්නේම හැදෙන එකට පුතා අපි කියනවා පූර්වස්වර ලෝප කියලා ඒ වගේ හැදෙන තව පද 20ක් විතර තියෙනවා පුතා. පල්ලෙහාන් ලියාගෙන පාඩම් කරගන්නකෝ කියලා දෙනවා. ඔයා මොකද කරන්නේ පල්ලෙහාන් ලියාගෙන පාඩම් කරනවා. ඔයාට ඉතින් ජීවිතේටම පුළුවන් අර පල්ලෙහාන් ලියාගත්ත 20 විතර 20ක් දෙන්නේ නැහැ පහක් විතර දෙන්න. පහක් හයක් විතර දෙන්න. ඒ 6 විතරයි. හරි. දැන් ඒකට සර් කොහොමද ගන්නන්නේ බලමු. හා. ෂෙයාර් කොහොමද ගන්නන්නේ බලමු. ලියාගත්ත නේද? නැන නැන දන ඇති කොහමද හදෙන්නේ නැන ති හයි දැන් මම ඔයාලට කියනවා බය නැතුව මං කියන දේ කරන්න මොකද කරන්න ඕනි බය නැතුව මං කියන දේ කරන්න මොකද්ද මං කියන වැඩේ
right wali agatte ke උඩ තියෙන ඒවයි යට තියෙන ඒවයි සමාන ඒවා කපන්න. ආ ලේසි වැඩක්. උඩ පද දෙකේ යට පද දෙකේ සමානව තියෙන ඒවා කපන්න. මේ බලන්න. නැ යන්න උඩක් තියෙනවා. නැ යන්න යටක් තියෙනවා. කැපුවා. මෙතන නැහැනේ. හරි. මෙතන තියෙන්නේ නැ යන්න. මෙතන තියෙන්නේ නැ යන්න. නැ යන්නට නැ යන්න කපන්න බෑ. කපන්න බෑනේ එක වගේ නෙවෙයි මෙතන තියෙනවා ඇයන්නක් යට ඇයන්නක් පේන්නේ නැහැ ඒ නිසා ඇයන්න කපන්නත් බෑ මේ පැත්තේ තියන්න තියෙනවා මෙතනත් තියන්න තියෙනවා ඒක කපන්න පුළුවන් දැන් මොකද වෙලා තියෙන්නේ මෙතන නයන්නක් ඉතුරු වෙලා තියෙනවා මෙතන ඇයන්නක් ඉතුරු වෙලා තියෙනවා මෙතන නයන්නක් ඉතුරු වෙලා තියෙනවා හරිනේ දැන් මෙන්න මෙහෙමයි කයන්න හැදෙන්නේ අල් කයන්නයි අයන්නයි එකතු. කයන්න හැදෙන්නේ අල් කයන්නයි ආයන්නයි එකතු. කයන්න හැදෙන්නේ අල් කයන්නයි අයන්නයි එකතු. දයන්න හැදෙන්නේ අල් දයන්නයි අයන්නයි එකතු. දයන්න හැදෙන්නේ අල් දයන්නයි අයන්නයි එකතු. බයන්න හැදෙන්නේ අල් බයන්නයි අයන්නයි එකතු. බුයන්න හැදෙන්නේ අල් බයන්නයි උයන්නයි එකතු වෙනවා. කුයන්න හැදෙන්නේ අල් කයන්නයි උයන්නයි එකතු වෙනවා. දැන් ඔයා මට කියන්න. නැයන්න හැදෙන්නේ මොකක් එකතු වෙලාද? Sorry. නැයන්න හැදෙන්නේ මොකක් එකතු වෙලාද? කාටද කියන්න පුළුවන්? නැයන්න හැදෙන්නේ මොකක් එකතු වෙලාද? අල් නැයන්නේ. අයන්නයි. අල් නයන්නයි එයන් හරියට ගන්න අල් නයන්නයි එයන්නයි හරි ඕමනේ ආවේ හරි මේකට මේක කපලා මේකට මේක කපලා මේකට මේක කපලා මේකට මේක කපලා මේ ටික නිතරුනේ හරි මේකයි නෑන් මෙතන මේකයි ඉතුරු වුණා. නයන්න හැදලා තියෙන්නේ කොහමද? අල් නයන්නයි ඇයන්නයි එකතු වෙලා. අන්න අපි ඒක ලියා ගන්න. මේ නයන්න කියලා කියන්නේ අල් නයන්නයි ඇයන්. හරි. ඒක ලියා ගත්තට පස්සේ අපි ඒකක් කපලා දානවා. අපිට ඒක වැඩක් නැහැ. හොඳට බලා ගන්න. හරි. එතකොට මෙතන තියෙන්නේ නයන්නනේ. නයන්න හැදලා තියෙන්නේ කොහමද? නයන්න හැදලා තියෙන්නේ අල් නයන්නයි ඇයන්නයි එකතු වෙලා. right. ඔයා ඒකත් කපලා දාන්න. එහෙම ලියාගෙන ඒකත් කපලා දාන්න. හරි. ඇයන්න හැදිලා තියෙන්නේ අමුතු විදියකින් නෙමෙයි ඇයන්න විදියටමනේ. හරි. දැන් මොකද කරන්නේ? දැන් බලන්න තව දුරටත් කපන්න පුළුවන්ද කියලා. ඔව්. අල් නයන්නට අල් නයන්න කපන්න පුළුවන්. පුළුවන්. ඇයන්නට ඇයන්න කපන්න පුළුවන්. දැන් ඔක්කොම කැපිලා හරි එක්කෙනෙක් ඉතුරු වෙලා මෙන්න මෙයා හරි එක්කෙනෙක් ඉතුරු වෙලා මෙයා ඉන්නේ මෙයාගේ ඇතුලේනේ මේ නයන්නේ ඇතුලේනේ ඉන්නේ හරිනේ උඩ පදේ ඉන්නවා උඩ ඉන්නවා එයා යට නැහැ එයා උඩ ඉන්නවා යට නැහැ එයා උඩ ඉන්නවා යට නැහැ අන්නේම උඩ ඉඳලා යට නැති වුනහම උඩ ඉන්න එකේනා යටට ඇවිල්ලා නැත්තම් ඒකට වෙච්ච දේ අපි කිව්වා මොකද්ද කිව්වේ මොකද්ද කිව්වේ උඩ ඉන්නවා යට නැත්තම් උඩ ඉඳලා යට නැති එකට කිව්ව වචනයක් මොකද්ද ලෝප ලෝප very good ලෝප දැන් එහෙනම් මොකද්ද මේ වෙලා තියෙන්නේ ලෝප වෙලා දැන් ඕම කපලා ඉතුරු වුණාට පස්සේ මෙන්න මේ විදියට අපි වෙච්ච දේ ලියනවා කොහමද ලියන්නේ මෙන්න මේ පිළිවෙලට ලියන්න ඒ ඉතුරු වෙච්ච එකේනා ඉන්නේ කොහෙද ඉස්සලම ලියන්නේ ඉන්න තැන ඉස්සලම ලියන්නේ මොකද්ද ඉන්න තැන දැන් ඒක සටහන් කරගන්න ඉස්සලම ලියන්නේ ඉන්න තැන හරි ඉතුරු වෙච්ච එකේනා ඉන්න තැන දෙවණියට ලියන්නේ එයා කවුද එයා කවුද දෙවෙනියට ලියන්නේ එයා කවුද දැන් ඔයා සටහන් කරගන්න
ඒ පිළිවෙල අනිවාර්යෙන් ඕනේ. ඉන්නේ කොතනද? එයා කවුද? එයාට මොකද උනේ? එයාට මොකද උනේ? ඉන්නේ කොතනද? එයා කවුද? එයාට මොකද උනේ? දැන් මේ විසන්ධි පදය මේ තියෙන සන්ධි පදේ අන්තිමට මොකද උනේ? සන්ධි උනා. අන්තිමට සන්ධි උනා. ඒකනේ වෙලා තියෙන පදේ. ඉන්න තැන කිව්වා, එයා කවුද කියලා කිව්වා, එයාට මොකද උනේ කියලා කිව්වා, ඊට පස්සේ සන්ධි උනා කියලා කිව්වා. හරි. දැන් ඔන්න දැන් මේකට අනුව අපි මේ හදපු වචනයට අනුව ඉතුරු වෙලා ඉන්න එක්කෙනා අපි විස්තර කරගමු. මෙයා ස්වරයක්ද ව්‍යංජනයක්ද? ආයන්න කියන්නේ සර් මෙතන ඉන්න පුළුවන් දෙන්නෙක්ට කිව්වනේ එක්ක ස්වරයකට එක්ක ව්‍යංජනයකට. මෙයා ස්වරයක්ද ව්‍යංජනයක්ද? ස්වරයක්. ස්වරයක්. එයා ස්වරයක්. එයා ඉන්නේ කොහෙද? එයා කොහෙද ඉන්නේ? පූර්ව ළඟ. පූර්වයාගේද පරයාගේද? පූර්වයාගේද පරයාගේද? ළඟ. පූර්වයාගේ අග. අපි අග කියන එක ලියන්න ඕන නැහැ. ඉන්න තැන විතරයි ලියන්නේ. කොහෙද? පූර්ව. හරි. එයාට මොකද්ද උනේ? ලෝප වුණා. එලා සන්ධි වුණානේ. දැන් ලියමු ඉස්සලම. එයා ඉන්නේ කොහෙද? ලියන්න. එයා ඉන්න තැන ලියන්න. කොහෙද? පූර්ව. එච්චරයි ලියන්නේ. පූර්ව. එයා කවුද? එයා ස්වර. එයා ස්වර. එයාට මොකද උනේ? උඩේ ඉඳලා පල්ලෙහාට ඇවිල්ලා නැහැ. එයා ලෝප වෙලා ඉස්සරහට ලියාගෙන යන්නේ. ලෝප. ඊට පස්සේ පදේට මොකද උනේ? සන්ධි වුණා. දැන් එක දිගට කියන්න ලියපු එක. දැන් එක දිගට කියන්න ලියපු එක මොකද්ද ලියවුනේ? මොකද්ද ලියවුනේ? පූර්ව සර ලෝප සන්ධි. මොකද්ද කිව්වේ? පූර්ව සර ලෝප සන්ධි. හරි. අපි නම් තව වචනයක් අරන් බලමුද? තව වචනයක් අරන් බලමුද? හරි. දෙවනි එකෙන් හොඳටම තේරෙයි ඊට පස්සේ. රයිට්. මෙන්න ගන්න වචනේ. ගුණ ධන ඇති. මොකද්ද? ගුණ ධන ඇති. සන්ධි වෙන්නේ කොහමද? ගුණ ඇති. ගුණ ධන ඇති, ගුණ ඇති. අපි කපමුද? මොන කපමු? තියන්නට තියන්න කැපුවා. ගුයන්නට ගුයන්න කැපුවා. නයන්නට නයන්න කපන්න බෑ. නයන්නට කපන්න බෑ. එහෙනම් නයන්න විස්තර කරගත්තා. නයන්න කියන්නේ අල් නයන්නයි කියන ගමන් හදන්න. ඇයන්නයි. අල් නයන්නයි ඇයන්නයි. ඒක වෙන් කරාට පස්සේ මේක කැපුවා. නයන්න කියන්නේ අල් නයන්නයි අයන්නයි. ඒකත් කපලා දැම්මා. දැන් කපන්න පුළුවන් අල් නයන්නට අල් නයන්න. ඇයන්නට ඇයන්න. ඔක්කොම කැපිලා ඉවරයි. එකක් ඉතුරුයි. එයා ඉන්න තැන ලිව්වා పూర్ව. එයා කවුද කියලා ලිව්වා? එයා සර. උඩේ ඉඳලා පල්ලෙහාට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ ලෝප. අන්තිමට සන්ධි වෙලා ලිව්වා සන්ධි කියලා. ඔන්න పూర్ව සර ලෝප සන්ධි. කොබලන්න තේරිච්ච කට්ටිය හෑන්ඩ් මාක් එකක් දාන්න. තේරිච්ච කට්ටිය හෑන්ඩ් මාක් එකක් දාන්න. හරි, වෙරි ගුඩ්. ඔන්න මම තනියම හදන්න වචනයක් දෙනවා. තනියම හදන්න. තනියම හදන්න. රයිට්. මෙන්න වචනේ. තනියම හදලා බලමු. මම දැන් උදව් කරන්නේ නැහැ. රයිට්. ධන sorry. ධන ඉස ධන ධන ඉස වෙනවා. කොහොමද සන්ධි වෙන්නේ? ධනිස ධනිස. ධන ධන ඉස වෙනවා. ධනිස. තනිය මහතුම බාන කපලා.
හරිද right මොකද්ද සන්ධි වර්ගය මොකද්ද සන්ධි වර්ගය බලන්න මේ මොකද වලට ආවි කියලා හරි පුරස්සර ලෝප කියලා ආවද right බලමු සයන්නට සයන්න කැපුවා දයන්නට දයන්න කැපුවා නී හැදුනේ කොහමද අල්නයන්නයි කියන්නයි කියන්න හැදෙන්නේ මේමනේ ඒක වෙන් කළා කැපුවා නයන් හැදෙන්න කොහමද අල් නයන්නයි අයන්නයි දැන් බලනවා කපලා අල් නයන්න කැපුණා ඊයන්නට ඊයන්න කැපුණා මෙන්න මෙයා ඉතුරුණා එයා කොහෙද ඉන්නේ పూర్වකේ එයා කවුද එයා ස්වරයක් එයා උඩ ඉන්නවා පල්ලෙයා නෑ ඒ කියන්නේ ලොප්පුණා ඔන්න ලෝප ඊට පස්සේ මොකද්ද උනේ සන්ධි උනා හරි කොබලන්න හදා ගන්න පුළුවන් වෙච්ච කට්ටිය බැරි වුණාන් ප්‍රශ්නයක් නැහැ ආ වෙරි ගුඩ් මන්නේ මේ ළඟ වචනේ හදලා වැරදුනා නම් අපි එකෙන් ඊළඟට හදාගමු මෙන්න වචනය දින දන ඉස්සුරු දින දන ඉස්සුරු හැදෙනවා දිනි सुरु राइट हदला बलमु दीनदाना इसुरु दिनी सुरु वेनवा हदुवाद අදපු කට්ටිය කියන්නේ මොකක්ද ආවේ කියලා? පූර්වසර ලෝප සංදි. පූර්වසර ලෝප සංදිය. හරි, ඔන්න ආයි බලමු. හරි, ආදන්න බැරි වෙච්ච අය පොඩක් හෑන්ඩ් මාක් එකක් දාන්න මට අවංකව දාන්න. එතකොට මට එයාත් එක්ක ගණන් දු කරන්න පුළුවන්. හරි. මෙත් මිනි अकुर යන්නයි ඊට පස්සේ නියන්නයි නියන්න හැදෙන්න කොහමද අල් නයන්නට යන්න එකතු වෙලා එහෙන් වෙන් කරගත්තද ඊට පස්සේ මේක කරපුවා රයිට් ඊට පස්සේ නයන්න හැදෙන්න කොහමද අල් නයන්නට යන්න එකතු වෙලා දැන් යන්න හැදෙන්න විදිය වෙන විදියක් නැහැ නියන්න යන්නමනේ හරි දැන් ආයේ කපන්න පුළුවන්ද? පුළුවා. කොහෙද කපන්නේ? මෙතන අල්නායන්නක් ඉන්නවා. මෙතන අල්නායන්නක් ඉන්නවා. ඊයන්නට ඊයන්න කපන්න පුළුවන්. දැන් ඔක්කොම කැපිලා තියෙනවා. දැන් අයන්නට කපන්න එකක් නැහැනේ. අයන්න ඉතුරු වෙලා. උඩ ඉඳලා යටට ඇවිල්ලා නැහැ. ආ ඊට පස්සේ යා ඉන්න තැන ලිව්වා. කොහෙද ඉන්නේ යා? මේ නයන්නේනේ හිටියේ. නයන්නේ ඉන්නේ කොහෙද එතකොට? මෙතනනේ. අල්නායන්නයි අයන්නයිනේ නයන්න කියන්නේ. තොර නයන්නේ ඉන්නේ කොහෙද? పూర్වගේ. පේනව නේද? හරි. එන්න ලිව්වා ඉන්න තැන పూర్ව. ඊට පස්සේ එයා උඩ ඉඳලා පල්ලෙයාට ඇවිල්ලා නැහැ. මේ යටේ පදේ නැහැ නේ යා. හරි. එහෙනම් මොකද්ද වෙලා තියෙන්නේ? සෝරි. එයා සරයද්ද ව්‍යංජනයක්ද? එයා සොයා. හරි. ඊට පස්සේ එයාට මොකද වුනේ? ලෝප වුණා. අන්තිමට පදේ සංදි වුණා. పూర్වස්සර ලෝප සංදි. හරි. ඔන්න දැන් තමයි මම මැජික් එකක් පෙන්වන්න යන්නේ. මේක මම මේ වචනේ දෙනවා තේරෙනවද net minute දැන් ඔව් සර්
රයිට් තව කාට හරි තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අත උස්සලා කියන්න ලැජ්ජ වෙන්න ඕනේ නැහැ තමන්ට තේරුණ නැත්නම් ඒක අවබෝධ කරගන්න ඕනේ තේරුණ නැත්නම් එතනින් ඉස්සරහට යන්න එපා හරි රයිට් මෙන්න මේක තමයි කවිෂා කවිෂා මයික් එක ඔන් කරගන්න හරිද संधि අනිතය කරන්න මම කවිෂත් එක්ක මේක කරන්නම් අනිතය එතකන් තවරන්න මේක කරන්න පුළුවන් ඉතින් කවිෂා ඔව්සේ හරි මේක කපන්න පුළුවන් ඒවා කියමු බලන්න තියන්නට තියන්න හරි නේද හරි සර් රයිට් ආය ඇයන්නට කපන්න යට ඇයන්නක් තියෙනවද නෑ සර් නෑ ඒ කියන්නේ කපන්න බෑනේ හරි දයන්න ඊට පස්සේ තියෙන දයන්නනේ දයන්නට කපන්න යට දයන්නක් තියෙනවද ඔව් නෑනේ දයන්නක් නෑනේ මොකද්ද තියෙන්නේ යට දයන්න දයන්නයි දයන්නයි කපන්න බෑනේ දයන්න කියන්නේ එකක් දයන්න කියන්නේ එකක් ඒ නිසා කපන්න බෑ වයන්නක් තියෙනවද යට ඔව් හරි එහෙනම් වයන්න කපන්න පුළුවන්නේ වයන්න කැපුවා සොයන්නක් තියෙනවද උඩ තියෙනවා යට සොයන්නක් තියෙනවද තියෙනවා ඒ කියන්නේ සොයන්න කපන්නත් පුළුවන් රයිට් දැන් කපන්න බැරි ඒවා තියෙනවා දයන්නයි ඊළඟට මොකද තියෙන්නේ ඇයන්නයි ඊට පස්සේ යටින් තියෙනවා දයන්න හරිනේ හරි දැන් දයන්න හැදෙන්නේ කොහමද දයන්න හැදෙන්නේ කොහමද අල් දයන්නයි මොකක් එකතු වෙලාද දයන්න හැදෙන්නේ ඇයන්නයි එකතු වෙලා රයිට් දැන් ඒක වෙන් කරගත්තට පස්සේ අපි මේ දයන්න කැපලා දාන දයන්න හැදෙන්නේ කොහමද අල් දයන්නයි ඇයන්නයි ඒකත් එළියට පස්සේ ඒක කපලා දානවා ඇයන්න වෙනම හැදෙන ක්‍රමයක් නැහැ නේ ඇයන්නමනේ හරි දැන් බලන්න උඩයි යටයි සමාන ඒවා තියෙනවද කියලා මෙතන අල් දයන්නක් තියෙනවා මෙතන තල් දයන්නක් තියෙනව නේද රයිට් ඒකට ඒක කැපුවා මෙතන ඇයන්නක් තියෙනව නේද මෙතනත් ඇයන්නක් තියෙනව නේද ඔව් ඒකට ඒක කැපුවා දැන් ඉතුරු වෙලා තියෙන ඇයන්න විතරයි නේද ඔව් යට තියෙන ඔක්කොම කැපිලා නේද ඔව් එහෙනම් මොකද්ද වෙලා තියෙන්නේ මේ උඩ ඉන්න එකනා පල්ලයට ඇවිල්ලා නැහැ මේ උඩ ඉන්න ඇයන්න කොහෙද ඉන්නේ මෙන්න මේ දයන්න ඇතුලේනේ හිටියේ ඒකනේ අපි මේ වෙන් කළේ ආ එහෙනම් ඉන්න තැන මොකද්ද යා పూర్ව හරිනේ මේකට කියවි අපි పూర్ව පදේ කියලානේ හරි పూర్ව එයා ස්වරයක්ද ව්‍යංජනයක්ද එයා ස්වරයක් එයා උඩ ඉඳලා පල්ලෙහාට ආවේ නැහැ ඒකට මොකද්ද අපි කිව්වේ ලෝප ඊට පස්සේ පදේ සන්ධි වෙලා සන්ධි పూర్ව ස්වර ලෝප සන්ධි සන්ධි හරි නේද හරි සර් හරි මෙන්න මේක තමයි ඔයාට ලැබෙන සර්ණමය අවස්ථාව. හරි. මෙන්න මේක ඔයා හරියට කළොත් ඔයා දැන් කිසිම පූර්ව නිගමනයක ඉන්න එපා. වෙන දේ හරියටම ලියන්න. මම අවධාරණය කරලා ලියනවා පූර්ව නිගමනවල ඉන්න එපා. ඔයා මේක කපලා කොටලා වෙලා තියෙන දේ හරියට ලියන්නයි ඕනේ. ඔයා ফুল නිදහස් වෙන්න මම කියපු සේරම අමතක කරන්න. අමතක කරලා ඔයා මේකත් ඒ විදියටම කපලා වෙලා තියෙන දේ ලියන්න. රයිට් මෙන්න වචනේ ඔයාට අද මං කපන්න කොටන්න දෙන්නේ මාව කපන්න කොටන්න දෙන්නේ මාව ආ කපන්න කොටන්න ගුරු ධන උතුමා හදෙනවා ගුරු තුමා ආ දැන් කපලා කොටලා හදන්න හරියට කපලා වෙලා තියෙන දේ ලියන්න මගේ උත්සාහය සාර්ථකයිද අසාර්ථකයිද කියලා කියන්න වෙන්නේ ඔන්න ඔකෙන් තමයි.
හරි. හදපු කට්ටිය මට හෑන්ඩ් මාක් එකක් දාන්න. හරි. බලමුද මොකද වුනේ කියලා. කියන්න බලන්න කට්ටිය මොකද්ද ලිව්වේ කියලා. හර ස්වර ලෝප සංදි. හරි. මල්කි සර් මොකද්ද ලිව්වේ? හර ස්වර ලෝප සංදි. හරි. පෙවුමි මොකද්ද ලිව්වේ? හර ස්වර ලෝප සංදි. රයිට්. බලමු එහෙනම් කපලා. ඔය ඒකද වෙන්නේ කියලා. මා යන්නට මා යන්න කැපෙනව නේද? Yes. තුයන්නට තුයන්න කැපෙනව නේද? Yes. රුයන්නට රුයන්න කැපෙනව නේද? Yes. ගොයන්නට ගොයන්න කැපෙනව නේද? කැපෙනවා. යට ඔක්කොම කැපිලා ඉවරයි. එහෙනම් ඉතුරු වෙලා තියෙන්නේ කවුද? ඌ විතරයි. හරිනේ. දැන් අපි ලියන්න ඕනි කා ගැනද? මෙයා ගැන ලියන්න ඕනි. ඌ ඉන්නේ පූර්වයාගේද පරයාගේද? පර. පර කියලා ලිව්වා. එයා සරයක්ද ව්‍යංජනයක්ද? සර ලිව සර කියලා. දැන් උඩ ඉඳලා පල්ලෙහාට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ මොකක් වුණාද? ලෝප වුණා. උඩට පදේ සංදි වුණා. පරස්සර ලෝප සංදි. දැන් සර් ඔයාට පරස්සර ලෝප සංදි ඉගැන්වුවා. පරස්සර ලෝප සංදි ඉගැන්වුවා. ඉගැන්වුවේ නැහැ. ඉතින් ඉගැන්වපු නැති එකක් ඔයා කොහොමද කියන්නේ? සර් ඉගැන්වුවේ මෙතඩ් එක. මෙතඩ් එක ඉගැන්වුවාට පස්සේ උගන්නපු නැති එකක් උනත් කියන්න පුළුවන්. හරි. ඒක තමයි විධිමත්ව ඉගෙන ගත්තාම තියෙන ප්‍රතිඵලය. හරි. ඔයාට දැන් පූර්වස්වර ලෝපපද ලක්ෂයක් දුන්නත් කැපුවා ඔයාට කියන්න පුළුවන් මේක පූර්වස්වර කියලා. ඔයාට පරස්වර ලෝපපද ලක්ෂයක් දුන්නත් භාෂාවේ තියෙන සියලුම පරස්වර ලෝපපද දුන්නත් ඔයා කපලා කියනවා මේක පරස්වර ලෝප කියලා. මෙච්චර. ඉතාම සරලයි. ඉතාම සරලයි. හරි. ඔය මෙතඩ් එක අර මුල ඉඳන් මතක තියාන ගානට ගලාගෙන ඇවිල්ලා ඔය ටික සෙට් කරගත්ත කෙනෙක්ට ආපහු ඉතිහාසයට අනාගතයටවත් සංදි ඉගෙන ගන්න ඕනේ නෑ. ඕක තමයි මෙතඩ් එක. හරි. තව ඉස්සරහට යන්න. ඒ අනකොට ඉතුරු සංදි ටිකත් අපිට ඉගෙන ගන්න පුළුවන්. හරි. මම තව එකක් දෙන්න. තව එකක්. දැන් වාඩි තියෙන බය නැතුව වෙන දේ ලියන්න විතරයි. හරි. ලෑස්තිද? දැන් මේ පරස්සර ලෝක සංදි කාට හරි බැරි වෙච්ච කෙනෙක් කවුරු හරි ඉන්නවද? හෑන්ඩ් මාක් එකක් දාන්න නැවත උදාහරණයක් කතා කරන්න. සර ලෝප සංදි සර ඒක ප්‍රශ්නයක් නැහැ. පර සර ලෝප සංදි කිව්වත් එකයි පර ස්වර ලෝප සංදි කිව්වත් එකයි. සර කියන්නේ ස්වරයට සර කියන්නේ ස්වරය දෙක සමාන පද. හරි. අර අපි ව්‍යවහාරයේදී පාවිච්චි කරන්නේ සර කියලා. සර කියන්නේ පද දෙකම එකයි. හරි. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. කවුරු හරි පර සර ලෝප සංදි කියලා ලියුවොත් ඒකට වැරදි නෑ. ඒකත් හරි. පර ස්වර ලෝප සංදි කියලා කිව්වොත් දැන් සිදස් සංගරාවේ තියෙන්නේ පර සර ලෝප සඳය, පෙර සර ලෝප සඳය, සර සඳය, සර දෙස් සඳය, ගත දෙස් සඳය, ගත කුරු ලෝප සඳය, අගම් දෙරු ය පෙර රූ සඳය පර රූ සඳය අගම් දෙරු යයි සිදතේ නව සඳේ සිදතේ සඳි 9යි. නමුත් අපි 10ක් ඉගෙන ගන්න භාෂාවේ දිනු වෙනයිද? එතකොට ඒකේ සර කියලා තියෙනවා. සර සර කියන්නේ දෙකම එකයි. සර අක්ෂර කිව්වත් එකයි ස්වර අක්ෂර කිව්වත් එකයි. අපි වැඩිපුර පාවිච්චි කරන්නේ අර සර කියන පදේ. නමුත් අර පාඩම් කරන්න ලේසියෙන්ද තමයි සර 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 කියලා දෙන්න ඕන නිසා තමයි වයන්න අයින් කරලා දීලා තියෙන්නේ. හරි. හොඳ ප්‍රශ්නයක් ඇයි. හරි මෙන්න ඊළඟ අභියෝගය බලමු කොහමද අපේ ළමයි ටික මේක අල්ලගන්නේ කියලා. මං හිතනවා වැඩේ කරයි කියලා. මෙන්න පදේ මල් දන අසුන මල් දන අසුන සන්ධි වෙනවා මල සුන. දැන් හදලා බලන්න.
බලමු මොකද උනේ පොඩි අසරණ භාවයකට පත් වුණා නේද අපි සර් අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා වගේනේ ප්‍රශ්නයක් නේද තියෙන්නේ අබ් ලක්ෂණ ඇති වරුවක් නැති මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා මොකද අසරණ වෙලා වගේ දැනෙන්නේ හරි මමත් අසරණ වෙන්නම් මාත් එක්කම හරි නයනට නයන කැපුවද හරි සුයන්නට සුයන්න කැපුවද හරි මයන්නට මයන්න කැපුවද හරි මෙතන තියෙන ලයන්නනේ ලයන්න ඇදලා තියෙන්නේ කොහමද අල්ල යන්නයි අයන්නයි අයන්නට අයන්න කැපුණා නේද හරි අල්ල යන්න කැපුණානේ හරි දැන් ඔක්කොම කැපිලා ඔක්කොම කැපිලා එකක්වත් ඉතුරු නැහැනේ එකක්වත් ඉතුරු නෑ හරි දැන් මොකද්ද වෙලා තියෙන්නේ මොකුත්ම වෙලා නෑ එහෙම මොකුත්ම වෙලා නැති සංදියක් වට මං කියලා දුන්නා මොකද්ද කියන්නේ පූර්වස්තරයේ ලොප් වෙලත් නෑ පරස්තරයේ ලොප් වෙලත් නෑ අලුතෙන් ඇවිල්ලත් නෑ තියෙන එක දෙක වෙලත් නෑ මොකක්වත් වෙලා නැති සංදියක් වට මං පාඩම් කරගෙන අගටත් මොකුත් නැති මුලටත් මොකුත් නැති එක මොකද්ද सर मुखाद मेन मे सर मे आट संधिया බලමු මේ වචන තුන හරියටම හැදුවොත් ඔයා අද දවසේ මේ සංදි තුන ඉගෙන ගත්තා. හරි. මම ඉගන්නේ නැහැ. ඕගොල්ලන්ට කරන්න දුන්න විතරනේ. හරි. ඔයාලා මෙතඩ් එක අල්ල ගන්නවා විතරයි. මෙන්න පද තුන. මුනි දන ඉඳු. මුනි දන ඉඳු. මුනි දන ඉඳු. වෙනවා මුනිඳු මුනිඳු ඔන්න පළවෙනි පාදේ වෙන දෙවැනි එක වම් දන අත වෙනවා වමත समहार पद दिन दुकान मेथडे अल्लाह बमर उदुल बमर बमर उदुल बमर उदुल संधि वेनवा हरियाणा संधि पदे बलागन बमरुदुल बमरुदुल हरियाणा बमर उदुल बमर उदुल बमर बमर उदुल संधि वेनवा බම රු දු ල හරි තකලා අදලා බලමු ඔය තුන හැදුවා නම් අද මම ඔයාට කියලා දුන්න සංදි තුන මං කියලා දීලා ඉවරයි දැන් ලේසි අර මුල් කතාව කියලා දෙන්න තමයි අමාරු දැන් ටක ටක ගාලා ඉස්සරහට යතෑනි මේ
அதுல எவரா ஹேண்ட் மார்க் அதான் அந்த ඉවරයිද රයිට් කියන්න බලන්න මොනි දන ඉන්දු මොනින්දු මොකද්ද සන්ධිය පරලෝක සන්ධි හා පරසරලෝක සන්ධි පරසරලෝක සන්ධිය හරි එහෙනම් මොනින්දු කියන එක හදද්දී ඔයාලට පොඩි ප්‍රශ්නයක් එන්න ඕනි කවුරුත් මට මේ ප්‍රශ්නේ අහුවේ නැහැ මොකක්ද එන්න ඕනි ප්‍රශ්නේ කො බලන්න මොනින්දු කියන එක පරස්පර ලෝක සංධි කියලා ලියපු කට්ටි මොණි මේ බලන්න හොඳට බලන්න මොණි දන ඉන්දු මොණි ඉන්දුනේ මම මේ පටලවන්න නැතුව ඉන්නම් කමක් නැහැ හරි තුට දූ කැපුවා මේට නී කැපුවා මූට මූ කැපුවා හරි ඉතුරුනා අවුලක් නැහැ මොකද්ද පර සර ලෝප සංධි එහෙම ලියපුව අය අත උසන්න පොඩ පරස්සර ලෝප සංධි කියලා ලියපුව අය හරි හරි ඒක කාට හරි වැරදුනා නම් මට කියන්න माइक को क्या लगे आने पुलों किसी पास नहीं आते राइट इलाका पादे मुकाद तरह सांदे क्या लगे आने ओम से अरे बालो वामा दुन्ने वाम दाना आता नहीं है वाम दाना आता वाम आता ना दाखिने कोड में क्या आने पुलों नहीं සරසන්දි හරි ඒක වැරදුන්නේ නැහැ නේ කාටවත් වෙරි ගුඩ් ඊළඟ එක මොකද්ද දුන්නේ බමර උදුල ඒ මොන සංදිද පුර සර ලෝක සංදි බා ම රු දුල ලට ල කැපුවා දූට දූ කැපුවා මාට මා කැපුවා බට බ කැපුවා එතන ආල් රයන්නයි අයන්නයි මෙතන ආල් රයන්නයි උයන්නයි උයන්නට උයන්න කැපුවා අල් රයන්න කැපුවා අයන්න ඉතුරුනා පූර්වයාගේ ඉන්නේ පූර්ව යස්වරය සර යලොප්පෙලා ලෝප සන් පුරසර ලෝප සන් හරි මං හිතනවා ආඩ තේරෙන්න ඇති කියලා මං අද කියලා දුන්න සන්ධි තුන තොර ටිකත් ඉතාලම ලේසිට ඉගෙන ගන්න පුළුවන් මෙතඩ් එක ඉගෙන ගත්තට පස්සේ අර මුලින් කියපු ටික තමයි ඔයා විශේෂයෙන් අවධානය යොමු කරලා තියාගන්න ඕනේ. හරි. එහෙනම් ඉතින් ඔය ටික පොඩක් ප්‍රැක්ටිස් කරලා තවදුරටත් තියාගන්න. ඔයාට තාම පොත හම්බුනේ නැත්නම් කමක් නැහැ. පොත ඔයා ගාව තියෙනවා නම් ඔයාට පුළුවන්. ඔයාගේ පොතේ තියෙනවා මේකට අදාළ සංධි පද වර්ග කීප ටිකක් ඔයාට පුළුවන් ඒ ටිකත් ප්‍රැක්ටිස් කරලා බලන්න. හරි. එහෙනම් ඉතින් වෙලාව හමාර වෙලා තියෙන නිසා අපේ ඊතර සන්දේ ලබන සතියේ කතා කරමු. අපි ඒ වගේම කතා කරලා සතර කම්මන්තරේ ඊළඟ ප්‍රශ්නේ ලබන සතියේදී සහ සන්දේ එකකින් එක අපි ඉස්සරහට කතා කරගෙන යනවා. හරි මං හිතනවා පැහැදිලිව නිරවුල්ව මේක අවබෝධ වෙන්නේ නැති කියලා. එහම අවබෝධ වුණා නම් හොඳයි. එහම අවබෝධ වුණ නැත්නම් තවදුරටත් අහන්න පුළුවන්. ලබන සතියේ ක්ලාස් එක තියෙන වෙලාවේ chat box එකේ chat කරලා හරි මාත් එක්ක කතා කරලා හරි ප්‍රශ්නක් තියෙනවා නම් විසඳ ගන්න. හැම වෙලේම ප්‍රශ්නයක් නැති වෙන තරමට ඒවා විසඳගෙන යන්න ඕනේ. හරි. එහෙනම්
අපි ලබන සතිය හමු වෙමු මෙතෙක් ඔබට සුබම සුබ සතියක් අද ටික මොලේ වෙහෙසවමින් ඉඳ සිද්ධ වුණා මේක මෙතඩ් එක හරියට තේරුම් ගන්න අපි ලබන සතිය රිලැක්ස් එකේම හරි එරන් ජයවා හැමෝටම සුබ රාත්‍රියක් ආයි බෝන්ස ආයි බෝන්ස ඔක්කොයි කියලා